අපි අද මේ පාඩම හරහා කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ look forward to කියන phrasal verb එක මොන අවස්ථාවකටද භාවිතා කරන්නේ සහ මේකේ තේරුම මොකක්ද වාක්‍යවල මේක භාවිතා කරාම කොහොමද මේ වාක්‍යවල තේරුම වෙනස් වෙන්නේ ඔන්න ඔය කාරණා සම්බන්ධයෙන් තමයි මේ පාඩම හරහා අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ එහෙනම් අපි පාඩමට යමු හැමදාම අපි phrasal verbs වල meaning එක හොයාගන්නේ ඒ phrasal verbs වාක්‍ය වල භාවිතා කරලා එනවා තමයි අපි ඒ phrasal verbs වල තේරුම හොයාගන්නේ. එහෙනම් බලමු මෙන්න මේ look forward to කියන phrasal verb එකේ meaning එක මොකද්ද? අපි ඒක කොහොමද වාක්‍ය වල භාවිතා කරන්නේ කියන කාරණේ සම්බන්ධයෙන් මේ පාඩම හරහා ඉගෙන ගමු. අප වාක්‍ය තුලින්. පළවෙනි වාක්‍යය. We are looking forward to the annual cricket tournament in the company. අපි අපේක්ෂාවෙන් බලාගෙන සිටිනවා. Looking forward to කියලා කියන්නේ අනාගතයේ යම්කිසි දෙයක් සිදු වෙනවා නම් ඒ සම්බන්ධයෙන් වර්තමානයේදී අපේක්ෂාවෙන් බලාගෙන සිටිනවා නම් අන්න ඒ අවස්ථාවට තමයි අපි මෙන්න මේ looking forward to නැත්නම් look forward to කියන phrasal verb එක භාවිතා කරන්නේ. දැන් මෙතන මේ be verb එක කියන be verb එක තියෙන හන්දා verb එකට ing එකක් භාවිතා කරලා තියෙනවා. We are looking forward to the annual cricket tournament in the company. ආයතනයේ පැවැත්වෙන ක්‍රිකට් කුසලානේ අනාගතයේ පැවැත්වෙන වාර්ෂික ආයතනයේ පැවැත්වෙන වාර්ෂික ක්‍රිකට් තරඟාවලිය සඳහා අපි අපේක්ෂාවෙන් බලාගෙන සිටිනවා. We are looking forward to the annual cricket tournament in the company. එහෙනම් මතක තියාගන්න මේ looking forward to කියන phrasal verb එක භාවිතා කරන්නේ අනාගතයේදී සිදුවෙන දෙයක් සම්බන්ධයෙන් අපි අපේක්ෂාවෙන් බලාගෙන සිටිනවා නම් අන්නේ අවස්ථාව සඳහා මෙන්න මේ phrasal verb එක භාවිතා කරන්න පුළුවන් කියලා මතක තියාගන්න. අයි බලමු තවත් වාක්‍යයක් එකේ. Do you usually look forward to the meetings at office? හරි. ආයතනයේ පැවැත්වෙන සාකච්ඡා සඳහා ඔයා සාමාන්‍යයෙන් අපේක්ෂාවෙන් බලාගෙන සිටිනවද? සාමාන්‍ය ඔෆිස් වල ඉන්න අයගෙන් අහුවොත් එම මීටින්ග්ස් කියලා කිව්වොත් එම ඔව් මීටින්ග්ස් එනකන් අපේක්ෂාවෙන් බලාගෙන ඉන්න කොට්ටාසයකුත් ඉන්නවා. ඒ වගේ මීටින්ග්ස් වලට යන්නම කැමති නැති කොට්ටාසයකුත් ඉන්නවා. හරි. දැන් look forward to කියලා කිව්වොත් එම මීටිමක් සඳහා මෙතන මේ අදහස් කරන්නේ ඒ සඳහා අපේක්ෂාවෙන් බලාගෙන සිටිනවා. ආසාවෙන් බලාගෙන සිටිනවා. Do you usually look forward to the meetings at office? අය බලමු මේකේ තවත් උදාහරණයක්. I'm really looking forward to seeing my cousins again next week. හරි. මම හුඟක් අපේක්ෂාවෙන් බලාගෙන සිටිනවා. I'm really looking forward to seeing. එතන මේ බලනවා කියන එක, දකිනවා කියන එක. හරිද? එතන මේ look forward to කියලා ආවොත් එම ඊළඟට එන verb එක. මේක ඉංග්‍රීසි වල කට්ටිය හොඳට මතක තියාගන්න ඕන දෙයක්. මේක grammar rule එකක්. look forward to කියලා ආවොත් එම ඊළඟට එන verb එක ing form එකේ තියෙන්න ඕනේ. සාමාන්‍යයෙන් අපි ඉංග්‍රීසි grammar වල අපි ඉගෙන ගන්න දෙයක් තමයි to කියන preposition එකෙන් පස්සේ එන verb එක ing form එකේ තියෙන්නේ නැහැ. හැබැයි මේ look forward to කියන phrase එකත් එක්ක આવොත් එම ඊළඟට එන verb එක ing form එකේ තියෙන්න ඕනේ කියන එක අනිවාර්යයෙන්ම මතක තියාගන්න. මේක grammar rule එකක්. මේක වරද්දන්න එපා. right? I am really looking forward to seeing my cousins again next week. cousin කියලා කියන්නේ වාගේ අම්මගේ හෝ තාත්තගේ හෝ සහෝදරයාගේ හෝ සහෝදරියගේ දුවට හෝ පුතාට තමයි අපි කසින් කියලා කියන්නේ. හරි? අම්මට හරි තාත්තට සහෝදර සහෝදරියෝ ඉන්නවනේ. ඒ කට්ටියගේ දුවට හෝ පුතාට ඔකට කියන්න පුළුවන් cousins කියලා. So I am really looking forward to seeing my cousins again next week. ලබන සතියේ උන් ආපහු දැකීමට මම හුඟක් අපේක්ෂාවෙන් බලාගෙන සිටිනවා. එහෙනම් මෙතන මේ තියෙන මේ grammar rule එකත් මතක තියාගන්න. මේක සාමාන්‍යයෙන් gerund සම්බන්ධයෙන් අපි උගන්වනකොට මේක උගන්වනවා. නමුත් මෙතනදිත් ඔකට ඒක ඉගෙන ගන්න පුළුවන්. look forward to කියන phrasal verb එකෙන් පස්සේ එන verb එක ing form එකේ තියෙන්න ඕන කියන එක මතක තියාගන්න. අය බලමු ඊළඟ වාක්‍ය. She is quite looking forward to her next trip to Trincomalee. තිරිකුණාමලේ සඳහා අය ඊළඟට යන්න ඉන්න විනෝද චාරිකාවට අය හුඟක් අපේක්ෂාවෙන් ඒ සඳහා බලාගෙන සිටිනවා. look forward to කියන phrasal verb එක මෙතනත් භාවිත වෙලා තියෙන්නේ අනාගතයේ සිදුවෙන දෙයක් සම්බන්ධයෙන් අපේක්ෂාවෙන් බලාගෙන සිටිනවා නම් අන්න ඒ අවස්ථාව සඳහා මෙන්න මේ look forward to කියන phrasal verb එක භාවිත කරලා තියෙනවා. හරි? එහෙනම් මේ පාඩම හරහා අපි අද ඉගෙන ගත්තේ මේ look forward to කියන phrasal verb එක කොහොමද වාක්‍යවල භාවිත කරන්නේ කියන කාරණේ සම්බන්ධයි. එහෙනම් මෙවැනිම තවත් පාඩමකින් ඔබ හමු වනතුරු මාබෙන් සමු ගන්නවා. Bye for now.